මගේ පර්ෆෝමන්ස්. ඒක 2023. සුදුස්සාට සුදුසු තැන නොදීම පාසල් පද්ධතිය වගේම විශ්වවිද්‍යාල පද්ධතිය, ඒ වගේ සමාජයේ ආයතනවල තියෙන්න පුළුවන්. ඉතින් අර දැරිවියේ පාසලේ Tamanට සුදුසු තැන නොලැබීම කොච්චර පීඩනයක ඉන්නේ නැද්ද? ලැජ්ජයි. මොකද Taman දෙයක් කරන්නේ මහන්සි වෙලා කැප වෙලා. ඒ සුදුසු තැන ඒ දේ නිල වශයෙන්, ඒ කියන්නේ ඒක එක දෙන්න ඕනි කෙනාට හරි විදියට දෙන්නේ නැතුව අනිත් අයට දෙනවා නම් මොන ලැජ්ජ නැති වැඩක්ද? ඒ පාසලේ ඉන්නේ ඒ කියන්න ඉතින් මොකද ලැජ්ජයි කියන්න තමයි මං කියන්න තියෙන්නේ. ඒ දැරිවියට අනිවාර්යයෙන් අපිට එක්ස්පෙක්ට් කරනවා එහෙම නියම ගටක්, නියම කොන්දක් Tamanට වෙච්ච අසාධාරණ ගැන කතා කරපු එක ගැන. ඉතින් මේ වගේ දේවල් කරන්න එපා යකෝ, ලැජ්ජයි. Chanith Masinali. Good evening, everyone. Dear chief guest, Madam Principal, my dear teachers, and all the parents present here. හැමෝගේම understanding එකේ පහසුව සඳහා මම සිංහලෙන් කතා කරන්නම්. මම චනිත් මාසිනලි, සිරිමාවෝ බණ්ඩාරනායක විද්‍යාලයේ 2023 වර්ෂයේ ක්‍රීඩා නායිකාව. සිරිමාවෝ බණ්ඩාරනායක විද්‍යාලය කියන්නේ මට පුදබිමක් වගේ. මම අභිමානවත් සිරිමාවියක් විදිහට අද මෙතන නැගිටලා අසාධාරණයට විරුද්ධව කතා කරන්න මට හයිය දුන්නේ මගේ පාසල. මං ඒක බය නැතුව කියනවා. ඉතින් මම 2011 වසරේ සිට එක වසරේ සිට සිරිමාවෝ බණ්ඩාරනායක විද්‍යාලය වෙනුවෙන් මගේ පාසල වෙනුවෙන් බොහෝම කැප වෙලා මගේ පාසලට ජයග්‍රහණය ගෙන දෙන්න සෑහෙන කටයුතු කරලා තියෙනවා. ඒක මෙතන ඉන්න පේරන්ට්ස්ලා, කෝචස්ලා ගොඩක් අය දන්නවා. ඉතින් අද උදේ වෙනකන් මට තිබ්බ අවෝඩ් එක අද උදේ රිහර්සල් එකට ආපු නැති නිසා මගෙන් උදුරලා වෙන කෙනෙක්ට දීලා තියෙනවා. ඩිසර්විං අවෝඩ් එකක්, වෙල් ඩිසර්විං. ඒක දෙන්න කලින් මගේ පර්ෆෝමන්ස් පුංචි චුට්ටක් මං කියලා ඉන්නම්. මම 2022 වර්ෂයේ Commonwealth Games Birmingham 22, ඒ කියන්නේ පොදු රාජ්‍ය මණ්ඩලීය ක්‍රීඩාවල වල මං හිතන්නේ මට වයස අවුරුදු 16, එතකොට පාසල් දරුවෙක් විදිහට මම විතරයි Commonwealth Games වලට සහභාගී වුණේ. ඒකෙදිත් ප්ලේට් මික්ස් ඩබල්ස් ඉවෙන්ට් එකේ මම ගෝල්ඩ් මෙඩලිස්ට් කෙනෙක්. ඒ වගේම 2023 වර්ෂයේ තිබ්බ Asian Games Hangzhou 22, ඒකෙදිත් මම විතරයි පාසල් දරුවෙක් විදිහට සහභාගී වුණේ. ඒකෙදිත් මම ප්‍රී ක්වාටර් ෆයිනලිස්ට් කෙනෙක්. ලංකාව වෙනුවෙන් කලර්ස් ඒ වගේම මේ වගේ අචීව්මන්ට්ස් ගොඩක් කරලා තියෙනවා. තව 2022 වර්ෂයේ ඉඳලා මම ස්කොෂ් ජාතික ශූරිය, අවුරුදු 17යි එතකොට මට වයස, ලාබාලතම ජාතික ශූරියක්. ඒ වගේම පිට පිට තුන් වතාවක් ශ්‍රී ලංකා ජූනියර්.